අන්තර්ජාලයේ මුදල් හොයන්න කැමති ඕකට අදත් සාදරයෙන් පිළිගන්නවා Android Waddo අපේ YouTube channel එකට. එහෙනම් වැඩි කතා නැතුව යමු අද අපේ වීඩියෝ එකට. අද මම කතා කරන්න යන පළවෙනි site එක වශයෙන් තෝරගන්නේ claim සතෝස් site එක. ඉතින් මම පහළ description එකේ link එකක් දාලා තියන්නම්. ඔයාලා ඒකෙන් ආවම මේ වගේ window එකක් ඔකට open වෙනවා. ඉතින් ඔයාලට මෙතන පේනවා register කියලා බටන් එකක්. ඔකට ඒක touch කරගන්න. ඔයාලට දෙවෙනි වින්ඩෝ එක වශයෙන් මේ වගේ වින්ඩෝ එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන enter email කියන තැනට ඔයාලගේ වැඩ කරන email එකක් ලබා දෙන්න. ඒ වගේම තමයි enter username. ඔයාලගේ නමයි ඒ වගේම numbers දෙයක් ලබා දෙන්න අනිවාර්යෙන් මෙතනට. ඔයාලට පහලින් එතන පෙන්නනවා enter password කියලා. ඔයාලට කැමති password එකක් ලබා දෙන්න පුළුවන්. ඒ වගේම number දෙයක් සහ symbol එකක් අනිවාර්යෙන් ලබා දෙන්න. ඒ වගේම ඒ password එකම නැවතත් මෙතන repeat password එකට ලබා දෙන්න. හරි මම දැන් මේ ටික සම්පූර්ණ කරගන්නම්. ඔයාලට දැන් මෙතනින් පොඩ්ඩක් පහළට ආපුවම පේනවා I am not a robot කියලා. ඔයාලා ඒකට අනිවාර්යෙන් ටික් එක දාගෙන මෙතන sign up කියන බටන් එක ක්ලික් කරන්න. හරි මම sign up කියන බටන් එක දැන් ක්ලික් කරන්නම්. ඔයාලා දැන් මේ ස්ටෙප් ටික සම්පූර්ණ කරගත්තා නම් ඔයාලට තුන්වෙනි වින්ඩෝ එක වශයෙන් පෙන්වන්නේ මෙන්න මේ වගේ ඩෑෂ්බෝඩ් එකක්. ඉතින් ඔයාලට මේ සයිට් එකේ පාස්වෙන් වැඩ කර ගැනීම සඳහා ඔයාලට මෙතන පේනවා ඇති අයිනේ ටික් තුනක් ඔයාලා ඒක ටච් කරගන්න. හරි දැන් ඔයාලට මෙතන පාට ආපුවම පේනවා ඇති ඩෙස්ක්ටොප් සයිට් කියලා. ඔයාලා ඒකට ටික් එක දාගන්න. හරි මම දැන් ටික් එක දාගත්තා. ඔයාලට දැන් මම මේක කියලා දෙන්න වැඩ කරන විදිය. ඔයාලට මෙතන වම් පැත්තේ උඩ ඉරි තුනක් පේනවා ඇති. ඔයාලා ඒක ටච් කරගන්න. ඔයාලට මේ පහළට ආපුවම පේනවා ඇති ෆර්ස්ට් නැත්තම් කරාමයක් වගේ අයිකන් එකක්. ඔයාලා ඒක මෙතන ඉස්සරහින් තියෙන claim කියලා එකක්. ඔයාලා ඒක ටච් කරගන්න. හරි දැන් ඔයාලට මෙතන පේනවා ඇති please click on the antibot links in the following order කියලා. ඔයාලා මෙතන මේ පිළිවෙලට තියෙන ටික 808 800 වගේ එහෙම පිළිවෙලට තියෙන ටික ඔයාලා 200 එහෙම පිළිවෙලට තියෙන ටික ඔයාලා මෙතනින් ක්ලික් කරන්න ඕනේ. දැන් එතන මේ ක්ලික් කරනවා මම. ඔයාලට මේක තේරෙනවා. දැන් මෙතන ඔයාලට පේනවා ඇති I am not a robot කියලා එකක්. ඔයාලට ඒක ටච් කරගන්න. හරි ක්ලික් එකක් දෙනවා. ඔයාලට මෙතන පහලින් පේනවා ඇති collect your reward කියලා. ඔයාලා ඒක ටච් කරගන්න. හරි දැන් ඔයාලට මේ වගේ ලෝඩ් වෙනවා. ඔයාලට මෙතන වැටෙනවා good job කියලා. ඔයාලා ඒක ඕකේ කරගන්න. දැන් ඔයාලට මෙතන උඩ පේනවා dashboard කියලා එකක්. ඔයාලා ඒක ටච් කරගන්න. ඔයාලට දැන් පේනවා ඇති මගේ මේ tokens කියලා current balance කියලා තියෙන තැනට token වශයෙන් 1233ක් ඇඩ් වුණා. ඉතින් ඒ වගේ තමයි මේකේ මේවා කරගන්න. ඉතින් ඔයාලට මේ පළවෙනි අවස්ථාව වශයෙන් මේ tokens එකතු කරගන්න පුළුවන්. මේ first කියන එක claim කරලා විනාඩි 2කට සැරයක් තමයි claim කරගන්න ඕනේ. ඉතින් මම ඔයාලට දෙවෙනි අවස්ථාව වශයෙන් කියලා දෙන්නම්. ඔයාලට මෙතන පේනවා ඇති visit sites කියලා. ඔයාලා ඒක ක්ලික් කරගන්න. හරි දැන් ඔයාලට මෙතනින් පේනවා ඇති website available කියලා හයක් අපිට පෙන්නනවා. ඉතින් ඔයාලට මෙතන reward 85 tokens reward 85 tokens වශයෙන් මෙතනින් පෙන්නනවා පහලින්. ඔයාලට මේ ad එක view කරන්න තියෙන. ඉතින් මේ තප්පර 15ක් අපිට බලාගෙන ඉන්න තියෙනවා. මම ඉතින් එක ad එකක් ඔයාලට play කරලා පෙන්නන්න. හරි දැන් ඔයාලට මෙතනින් තප්පර ගණන් වැටෙනවා. ඔයාලට පේනවා අඩු වෙනවා පේනවා ඇති. අපි දැන් ඉමු මේ තප්පර ගාන අවසන් වෙනකන්. හරි දැන් ඔයාලට පේනවා ඇති තප්පර ගාන අවසන් වුණා. I am not a robot කියලා වැටුණා. ඔයාලා ඒක ටික් කරගන්න. මගේ ඉතින් කනෙක්ෂන් ප්‍රොබ්ලම් එකක් ආවා. ඉතින් මම ඔයාලට පේනවා ඇති දැන් I am not a robot කියන තැන ටික් එක දාගත්තා. ඔයාලට මෙතනින් පේනවා ඇති පහලින් verify කියලා බටන් එකක්. අන්න ඔයාලට ඒක ක්ලික් කරගන්න. ඔයාලා දැන් ක්ලික් කරගත්තා නම් ඔයාලට මෙතනින් good job කියලා වැටලා ඇති. ඔයාලට දැන් පේනවා 85 tokens අපිට ඇඩ් වෙලා තියෙනවා. ඉතින් ඔයාලට මෙතනින් okay දෙන්න.
ඔයාලට ඉතින් පේනවා ඇති මෙතන වෙබ්සයිට් available කියලා තැන හයක් තිබ්බා ඒක පහක් වෙලා. ඉතින් ඔයාලට ඒ වගේ තමයි මේ visit sites කියලා තියෙන තැන මේ view ads කියන ටික බලලා tokens ටික එකතු කරගන්න තියෙන්නේ. මං ඔයාලට දැන් ක්‍රම දෙකක් කියලා දුන්නා මේකෙන් tokens earn කරගන්න පුළුවන්. ඉතින් මම තුන්වෙනි ක්‍රමයක් ඔයාලට කියලා දෙන්නම් මේකෙන් token earn කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙතන visit sites කියන තැන පහලින් පේන විදිහ short links කියලා ඔයාලා ඒක touch කරගන්න. ඉතින් ඔයාලට මෙතන පේනවා ඇති links available කියලා 32ක් තියෙනවා. ඉතින් ඔයාලට මේකෙන් වැඩි token ප්‍රමාණයක් earn කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා මේක අනිවාර්යෙන් කරන්න. මම ඔයාලට එක ක්‍රමයක් කියලා දෙන්නම්. මේ කරන විදිය ඔයාලට මෙතන පේන ඇති claim කියලා බටනක් ඔයාලා ඒක touch කරගන්න. හරි දැන් load වෙනවා මගේ window එකට. ඉතින් ඔයාලට මෙතනින් පේනවා ඇති තප්පර ගානක් අඩු වෙලා යනවා. ඔයාලගේ ඉතින් තප්පර ගාන count වෙලා ඉවරුණා නම් ඔයාලා මෙතනින් පහළට එන්න. ඔයාලා දැන් මෙතනින් පේනවා ඇති click here to continue කියලා ඔයාලා ඒක touch කරගන්න. ඔයාලට දැන් මෙතනින් පහළින් පේනවා ඇති continue කියලා ඔයාලා ඒකත් touch කරගන්න. හරි දැන් අපි නැවත window එකට open වෙනවා. ඔයාලට දැන් මෙතනින් පහළට ගියාම පේනවා ඇති I am not a robot කියලා වටනක් වැටලා. ඔයාලා මේකේ tick එක දාගන්න. ඔයාලා ටික් එක දාගත්තා නම් ඔයාලා පහළට ආපුවම click here to continue කියලා තියෙනවා. ඔයාලා ඒක touch කරගන්න. හරි දැන් ඔයාලට පේනවා ඇති තවත් තප්පර ගානක් අපේ count වෙනවා. හරි ඔකට අවසන් window එක වශයෙන් මේක පෙන්නන්නේ. ඉතින් ඔකට මේකෙන් තප්පර ගානක් count වෙලා ඉවරලා ඔකට get link කියලා වැටලා තිනවා. ඔකට ඒක touch කරගන්න. හරි දැන් ඔකට මෙතනින් පේනවා ඇති good job 126 tokens අපිට හම්බෙලා තියෙනවා කියලා. ඔයාලට මෙතනින් okay දෙන්න. ඔයාලා දැන් මෙතෙන්ට ඇවිල්ලා බැලුවා නම් අපේ links available කියලා 33ක් තිබ්බා. දැන් අපේ එකක් අඩු වෙලා 32ක් කරලා තියෙනවා. ඉතින් ඔයාලා dashboard එකට ගිහලා බැලුවා නම් මෙතන අපේ දැන් tokens තියෙනවා මගේ තිබ්බේවත් එක්කම 1444ක්. ඉතින් අර 126 tokens එකත් අපිට add වෙලා තියෙන්නේ. ඉතින් තුන්වෙනි ක්‍රමයේ වශයෙන් ඕක තමයි ඔකට අනිත් ක්‍රමය මේ tokens earn කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙතනින් පෙන්න offers කියලා ඔයාලා ඒක touch එතන ඉස්සරහින් පෙන්න special කියලා ඔයාලා ඒක touch කරා නම් ඔයාලට මේකෙන් තාම ක්‍රමයක් හඳුන්වලා දීලා නැහැ කට්ටිය. ඉතින් මම තවත් ක්‍රමයක් ඔකට කියලා දෙන්නම් පාස්යෙන් මේ tokens earn කරගන්න පුළුවන්. ඔකට මෙතන පල්ලෙහෙන් පේනවා ඇති auto focus කියලා. ඔකට ඒක touch කරගන්න. හරි දැන් ඔයාලට මෙතන තප්පර ගානක් count වෙනවා බලා ගන්න පුළුවන්. අපිට ඉතින් tokens 10ක් හම්බ වෙනවා කියලා ඒ කට්ටිය කියලා තියෙනවා. ඉතින් අපි බලන් ඉමු පොඩ්ඩක්. හරි දැන් ඔයාලට පේනවා ඇති මෙතනින් good job okay කියලා වැටලා තියෙනවා. ඉතින් අපේ දැන් token 10ක් මෙතනට add වෙලා තියෙන්නේ. හරි දැන් ඔය කට්ටිය මෙතන dashboard එකට යන්න. මම දැන් ඔයාලට තව ක්‍රමයක් කියලා දෙන්න. මේකේ ඔය කට්ටිය මෙතන deposit කියලා පේනවා ඇති. ඔය කට්ටිය ඒක touch කරගන්න. ඉතින් ඇත්තටම ඔය කට්ටිය මේක deposit නම් කරන්න යන්න එපා. deposit කරන්න යන්න නම් එපා. ඔය කට්ටිය මේක නොමිලේ මේ coin හොයාගන්න පුළුවන්. ඉතින් මම ඔයාලට තව වතාවක් කියන්නම් මේකේ deposit එකක් නම් ඔය කට්ටිය දැනට කරන්න යන්න එපා. ඔයාලට ඉතින් මං කියලා දුන්නේ ස්ටෙප් ටික මේවා කරන්නම් ඔය කට්ටිය පාස්වෙන් මේ tokens හොයාගන්න පුළුවන්. ඉතින් මං දැන් ඔය කට්ටිය බලාගෙන ඉන්නේ මේකේ withdraw ගන්නේ කොහොමද කියලා. ඉතින් මං දැන් ඔය කට්ටිය කියලා දෙන්නම් withdraw ගන්න විදිය. දැන් ඔය කට්ටිය withdraw කියලා බටන් එකක් පේනවා ඇති. ඔය කට්ටිය ඒක touch කරගන්න. හරි දැන් ඔය කට්ටිය මෙතනින් පේනවා ඇති select your payment method කියලා. ඔය කට්ටිය ඒක click කරගන්න. අපිට දැන් මේකේ withdraw ගන්න පුළුවන් first pay wallet එකට විතරයි. මම දැන් first pay wallet එක click කරනවා. ඉතින් ඔයාලට first pay wallet එකක් නැත්නම් මම අනිවාර්යයෙන් වීඩියෝ එකක් කරන්නම් ඔයාලට first pay wallet එකක් හදාගන්න පුළුවන්. ඉතින් හරිම පහසුවේ first pay wallet එකක් හදාගන්න.
ඉතින් අපිට මෙතන දැන් පහලින් වටනවා කරන්සි එක select currency for first pay කියලා. ඔයාලට ඒක ටච් කරගන්න. දැන් ඔයාලට මේක withdraw ගන්න පුළුවන් bitcoin, litecoin, ඒ tron coin can 3rx coin තව coin වර්ගයක් තියෙනවා. මම ඒකන ගැන නම් අහලා නැහැ ඇත්තනම. ඉතින් මේ coin තුනෙන් කැමති එකට කට්ටිය මේකේ withdraw එක කරගන්න පුළුවන්. ඉතින් මම නම් කියන්නේ ඔය කට්ටිය TRX coin එක ගන්න. ඉතින් ඒක අනිවාර්යෙන් ගොඩක් වැඩි ප්‍රමාණයක් මේකේ earn කරගන්න පුළුවන්. ඉතින් දැන් ඔයාලට පේනවා ඇති මේකේ මෙතනින් පෙන්නලා තියෙනවා මිනිමම් withdrawal එක 5000යි tokens කියලා. ඉතින් මගේ දැනට 1464යි tokens තියෙන්නේ. ඉතින් ඔයාලට මම කියලා දුන්නා මෙතනින් short links මම දැන් ඒකට යනවා. ඔයාලට ඉතින් මම කියලා දෙන්නම් මේ shorts link වලින් ඔය කට්ටිය ලේසියෙන්ම ඔය කට්ටියගේ tokens 5000 දවසින් වැඩේ කරගන්න පුළුවන්. ඒ වගේ මේ visit sites කියන එකත් ටච් කරලා ඔකට මේ ටෝකන්ස් වැඩි ප්‍රමාණයක් හොයාගන්න පුළුවන්. ඉතින් මේ ෂෝට් ලින්ක්ස් එකේ තමයි වැඩි ප්‍රමාණයක් ටෝකන්ස් earn කරගන්න පුළුවන් ඔකටට. ඉතින් දවසින් ඔකට මේක withdraw එකක් අනිවාර්යෙන් ගන්න පුළුවන්. ඉතින් මම ඔකට අනිවාර්යෙන් අරන් එන්නම් first pay account එකක් හදාගන්න වීඩියෝ. ඉතින් මම අද ඔකට සයිට් දෙයක් කියලා දෙනවා කිව්වා. ඉතින් අපි අනිත් සයිට් එකට ගිහිල්ලා ඒකේ මොනවද කරන්න තියෙන්නේ කියලා බලමු. මම පහල ඩිස්ක්‍රිප්ෂන් ලින්ක් එකක් දාලා තියන්නම්. ඔකට මේ සයිට් එකට එන්න පුළුවන් ලින්ක් එකක්. ඉතින් අනිත් සයිට් එක වගේ අපිට මේකෙන් කිසිම දෙයක් ඇත්තනම කරන්න ඕනේ නැහැ. අපිට කැමති coin එකකට first pay account එකක් තියෙනවා නම් ඒකේ address එක ලබා දුන්නා අපිට ඒ වෙලේම මේ සතෝසි ගාන ගන්න පුළුවන් අපිට. ඉතින් ඇත්තටම මේක නොමිලේ ලබා දෙන්න අනිවාර්යෙන් ඔය කට්ටිය කරන්න. ඉතින් මං හිතනවා මේකෙන් වැඩියෙන්ම ගන්න පුළුවන් මේ TRX කියන coin එක. ඉතින් ඔය කට්ටිය අන්න ඒක try කරන්න. ඉතින් පාස්වෙන් ඔකට TRX coin earn කරගන්න පුළුවන්. ඒ වගේම ඔය කට්ටියට මේ යටින් පේනවා මේ BNB coin කියලා. ඇත්තටම BNB coin එක වටිනාකම දැන් ඇත්තටම වැඩි වෙලා තියෙනවා. ඔකට මේකත් try කරලා බලන්න. මම ඔයාලට දැන් කියලා දෙන්නම් මේක වැඩ කරන්නේ කොහොමද කියලා. ඔයාලට මෙතනින් පේනවා ඇති මේ සයිට් එකට ආපුවම ලින්ක් එකෙන් ඔයාලට මෙතනින් ඉරි කැල් තුනක් දකුණු පැත්තේ ඉරි කැල් තුනක් පේනවා ඇති උඩ. ඔයාලා ඒක ටච් කරගන්න. දැන් ඔයාලට මෙතන පේනවා ඇති focus කියලා එකක්. ඔකට ඒක ටච් කරගන්න. දැන් ඔයාලට කැමති coin එක මෙතනින් earn කරගන්න පුළුවන්. ඒ කියන්නේ mining කරන වගේ සයිට් එකක් මේක. දැන් මම tron coin එක mining කරගන්න යන්න. මම tron කියන තැන ටච් කරනවා. දැන් ඔයාලට මෙතනින් පේනවා ඇති අපිට මෙතන වැටලා තියෙනවා claim කියලා 4,24,541යි සතෝස් කියලා. මේක අපිට මිනිත්තු 5න් 5ට claim කරගන්න පුළුවන්. ඔයාලට ඉතින් දැන් මෙතනින් පහළට ආවම පේනවා ඇති අපිට TRS 4,24,541යි සතෝසි පෙන්නනවා. මේක මිනිත්තු 5න් 5ට අපිට claim කරගන්න පුළුවන්. ඊට කලින් ඔකට මේක දෙයක් කරන්න ඕනේ. මෙතන ඔකට පේන ඇති login and register කියලා. ඔයාලා මෙතෙන්ට දෙන්න ඕනේ ඔකටගේ email එකක්. ඔකටගේ වැඩ කරන email එකක් මෙතන ලබා දෙන්න. ඔයාලා දැන් email එකක් ලබා දීලා මෙතනින් පහළට ආපුවම ඔකට පේන ඇති login and register කියලා. ඔකටගේ click කරගන්න. හරි දැන් ඔකට මේ වගේ පේනවා ඇති. ඔයාලා අනිවාර්යෙන් මෙතන මතක තියාගන්න ඕනේ දෙයක් තමයි මෙතන ඊමේල් එක ලබා දෙද්දී අපි first pay හදන ඊමේල් එකම ලබා දෙන්න ඕනේ මෙතන. ඊට පස්සේ ඔයාලට මෙතනින් පහළට අපොම පේනවා claim from first කියලා. ඔයාලට ඒක ක්ලික් කරාම ඔයාලට මෙතනින් සතෝසි ගාණක් ඇඩ් වෙනවා. මෙන්න මේ පෙන්නපු සතෝසි ගාණ අපිට ඇඩ් වෙනවා. ඊට පස්සේ ඔකට මෙතනින් පෙන්නනවා your first claim of සතෝසි ගාන පෙන්නලා TRS has been sent your first pay IO account කියලා. ඊළඟට අපිට ආයේ මේ සතෝසි ගාන claim කරගන්න තියෙන්නේ මෙතන විනාඩි ගානක් අපිට count වෙනවා. ඒ ගානේ ඉවරුනාම තමයි අපිට ආයේ claim කරගන්න තියෙන්නේ. ඉතින් මම දැන් ඔයාලට first pay account එකට ආවා මගේ. දැන් මගේ තියෙන්නේ මේ dashboard එක. ඉතින් මම ඔකට පහළට ගිහිල්ලා පෙන්නන්න. මගේ දැන් එක එකතු වෙලාත් දන්නේ මෙතන 0.6ක් තිබෙනවා. අපි ආයෙ රීෆ්‍රෙෂ් කරලා බලමු මේක.
අපි බලමු දැන් පහළට ගිහිල්ලා. හරි දැන් ඔයාලට මෙතනින් පේනවා ඇති ඉස්සෙල්ලා මගේ තිබ්බේ 0.76යි 0යි ගාණක්. දැන් ඔයාලට මෙතනින් පේනවා ඇති 0.76යි 1යි 2යි ගාණක් අපේ TRS ටික ඇඩ් වෙලා තියෙනවා. මම ඔයාලට දැන් තව සැරයක් පෙන්නන්නම් මේක ක්ලේම් කරලා සතෝසි ගාණ අපේ ෆස්ට් පේ account එකට වැටෙනවද හරියටම කියලා ඔකට බලා ගන්න පුළුවන්. ඉතින් දැන් මෙතන ක්ලේම් 5,23,964 සතෝසි අපිට තියෙනවා කියලා පෙන්නනවා. ඉතින් මම මෙතනින් පහළට යන්නම්. මම දැන් claim from focus කියලා බටන් එක ක්ලික් කරනවා. හරි දැන් ඔය කට්ටිය මෙතනින් තියෙන විදිහට දාගන්න. හරි දැන් මම I am a human කියන බටන් එක ක්ලික් කරනවා. හරි දැන් අපිට මේ වගේ වැටෙනවා. දැන් ඔය කට්ටිය මේකෙන් දාගන්න. මම දැන් ඔයාලට හරියටම පෙන්නන්න මගේ ෆර්ස්ට් පේ account එකේ TRS කීයක් තියෙනවද කියලා සතෝසි ගණන් වලින්. දැන් ඔයාලට මෙතනින් මම දැන් රිෆ්‍රෙෂ් කරනම් ආය. දැන් ඔයාලට මෙතනින් පහළට ආපුවම මගේ සතෝසි 612ක් තියෙනවා 0.612ක් තියෙනවා. මම දැන් මගේ ආයි සයිට් එකට යන්නම්. හරි දැන් මම මෙතනින් පහළ තියෙන වෙරිෆයි බටන් එක ක්ලික් කරනවා. දැන් මෙතන ලෝඩ් වෙනවා ඔකට පේනවා ඇති. දැන් අපිට මෙතන වැටෙනවා your focus claim මේ සතෝසි ගාණ ඇඩ් වෙලා තියෙනවා කියලා. ඉතින් මම දැන් ඔකට first pay account එකට ගිහලා මම පෙන්නන්නම්. හරි දැන් මෙතන තියෙන්නේ මම උඩට ගිහිල්ලා මේක රිෆ්‍රෙෂ් කරන්න ඕන. හරි දැන් මම පහළට එනවා. හරි දැන් ඔයාලට පේන්න ඇති මෙතන TRS ගාණ වැඩි වෙලා තියෙනවා. අපිට ඇත්තට මේකේ මේ සයිට් එකෙන් අනිවාර්ය විඩ්‍රෝල් ලබා දෙනවා. ඉතින් ඔය කට්ටිය කරන්න බලන්න මේක. මම දැන් ඔයාලට තව ක්‍රමයක් කියලා දෙන්නම් මේකෙන් සතෝසි වැඩි ප්‍රමාණයක් ගන්න පුළුවන් දෙයක් ගැන. ඉතින් මම කලින් සයිට් එකෙමුත් ඔකට ඒ දේ කියලා දුන්නා. ඉතින් මම මෙතන වම් පැත්තේ උඩ තියෙන ඉරිකැල් තුන ටච් කරනවා. ඉතින් ඔයාලට මෙතන පේනවා ඇති short links කියලා නමයක් තියෙනවා. ඔකට ඒක ටච් කරගන්න. හරි දැන් ඔයාලට මෙතනින් පහළට ආපුවම මෙතන අපිට කැමති කොයින් වර්ගය දාගන්න පුළුවන්. ඔකට ෆර්ස්ට් පේ එකට ඕනේ කැමති කොයින් වර්ගයක් දාන්න. මම දැන් මෙතන Tron coin කියලා දාන්නම්. ඔකට මෙතනින් පේනවා ඇති මෙතන වැඩි සතෝසි ගණනක් අපිට ක්ලේම් කරගන්න පුළුවන්. මම ඔයාලට කලින් සයිට් එකේ කියලා දුන්නා මේ shorts links ක්ලේම් කරගන්න විදිය. ඔයාලා ඒක බලලා ඒ විදිහට මේකෙත් කරගන්න. මම වීඩියෝ එක වැඩි දිග්ගැස්සෙන නිසා මම මේක නොකර ඉන්නම්. ඉතින් අනිවාර්යෙන් මේ සයිට් එකේ මේ සයිට් දෙකේම අපිට අනිවාර්ය විඩ්‍රෝ ලබා දෙනවා කියලා මම 100%ක් රෙකමන්ඩ් කරනවා. ඉතින් මම ඔයාලට සාක්ෂිය ඇතුවම පෙන්නවුවා. මේ සයිට් එකේ නම් මේ සයිට් එකේ නම් ෂුවර් 100%ක්ම ෂුවර්. ඉතින් අනිවාර්යයෙන් ඔකට මේක කරලා බලන්න. ඉතින් අනිවාර්යෙන් වැඩි යම් කිසි ගැටලුවක් තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න පහලින්. මම අනිවාර්යෙන් රිප්ලයි කරනවා ඒ කමෙන්ට් වලට. ඉතින් මම අද ඔකට අරන් ආපු වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් පහලින් කමෙන්ට් එකක් දාන්න good video කියලා. ඉතින් මම ඔයාලට ඉදිරියට අනිවාර්යෙන් අරන් එන්නම් first pay account එකක් හදාගන්න විදිය. ඇත්තටම ලේසි first pay account එකක් හදාගන්න විදිය. ඉතින් ඕන තරම් YouTube එකේ වීඩියෝ තියෙනවා first pay account එකක් හදාගන්න විදිහ. ඉතින් මාත් දාන්නම් අනිවාර්යෙන් ඔකටගේ mobile phone එකෙන්ම first pay app එක download කරලා account එකක් හදාගන්න විදිය. මේ වගේ වීඩියෝ හැමදාමත් බලන්න ඔයාලත් කැමතිද? ඔයාලා තාමත් අපේ Android Waddo YouTube channel එකත් එක්ක සම්බන්ධ වෙලා නැත්නම් යට තියෙන subscribe button එක ඔබලා එහා පැත්තේ තියෙන bell icon එක තෝල් දාලා තියාගන්න. එහෙනම් මේ වගේ අලුත් වීඩියෝ එකකින් හමු වෙන්න බලාපොරොත්තු වෙන්න. අදට සමුගන්නම්. ඔබට සුබ දවසක්.